आयुबवन सुबह मध्याह्न ओब स्वाधीन रूपहानी मध्याह्न पात विकाशे समकिन मुलिन अवधाने प्रति सिरस्तल वेत चीन रची परित्यागी मिरटटे इन साइनोफार्म बार कन्न जनपति सूदानमीन अवियायुदात कुडुकिलो दुन्सिये कुत्तेक श्रीलंकावे तीवर यात्रावक इंदीय अतरंगोयते खाडू हाय दहसक रटटे गिन्न पुएक केन सीआईटी कंडायम दिकाक विमर्शनेक वत्मन आंडुवे पलमु जातिक पासल दरु आयतेटे पेवरे आंडुव फार्म ओयल वलट वेटबेंद हिंदा विपक्षीय पोल तेलट पार दिनपा ඇමති විමල්ගෙන් චෝදනා කොරෝනාවේ ආරම්භය ගැන ජගත් සංවිධානයේ මතයට රටවල් 14ක අසතුට චීන රජයේ පරිත්‍යාගයක් ලෙස සයිනෝෆාම් එන්නතේ මාත්‍රා ලක්ෂ 6ක තොගයක් අද මෙරටට ලැබීමට නියමිතයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතුමා කටුනායක ගුවන්තොටුපලේදී එම එන්නත් තොගය බහර ගැනීමට නියමිතයි चीन रज श्री लंका रजेट लरीत्यागट अद दवसेदी अभीट सैनपाम मात्र लक्ष हयाक लभीमठ नियमितवती पावित क्रीम सदहा लभेन्नी मुलिम मे एन्नत लादेन कुटम चीन रजे विसिंग इली मकला मे रटतुल तमुगे रख्यावसंधा पेमीन सिटी ने चीन जाति मे एन्नत लादीम कटतुक ये अणु अभी कोलम नगरे महानूरदी पुतल मेदी हमबंतुट दीत स्थान चीन जाति लबादी कटियन लबादी इन अन विशेषज्ञ कमिटू बली उपदेश मत सह निर्देश मत इधर अपेरटे जनता पावित्रीपी बंद अभी तीरने पास्को इरुदिन त्रस्त प्रहारे इल्लवु समे कडु हाय दहसक मिरटट आनयने किरीमे सिद्धिय संबंधेन अपराध परीक्षण दिपार्तमेंतुवे विशेष कंडायम देकक योदवा विमर्शन सिदु करन बव नीतिपतिवरया अभियाचनाधिकरणयट अद देनुम दुन्ना मिम सिद्धिय संबंधेन विधिमत् परीक्षणयक सिदु करन लेस इल्ला अति उतुम मेल्कम कादिल रंजित थिमिपानन गुणुकुल रीट पेट्सम कैंदनु लबु अवस्थावे नीतिपतिवरया विनुवेन पेनी सिटी रजे ज्येष्ठ नीतिज्ञ अवंति पेरेरा महात्मिय मिम दनुदीम सिदु कले पेट्सम अभियाचनाधिकरण सभापति विनिसुरु अर्जुन ओबेसेकर सह मायादुन्ने कोरयान महात्रुन्गेन समन्वित विनिसुरु मडुल इदिरे कैंदनु लबुवा पोलिस पतिवरयागे नियोगी परिधि सहकार पोलिस अधिकारी वरेकुगे नायकत्वयेन युतुव विशेष पोलिस कंडायम देकक योदवा एति बवै रजे नीति वत्मन रजे यटते पलमु जातिक पासल अद आरंभ वुना ए श्री जयवर्धनपुर सीएमएस बालकहा बालिका पासल देक एकर श्री जयवर्धनपुर विद्यालय नमीन श्री जयवर्धनपुर नव जातिक पासल मिश्र पासलाक एहि पलमु दरुवालिया पदिंची किरीम पार्लिमेंतु मंत्री मधुर वितानके महतागे प्रधानत्वेन सिदु केरुना एकम जातिक पासलाक होनुमति प्रादेशीय लेखाम कोट्टास 123कट जातिक पासल 123क आरंभ किरीम लबन 28वनदा सिदु करन बवै मंत्रीवरया मेहदी प्रकाश कले ए जातिक पासल 16 वेडसटहन यटते कोट्टे नगराधिपति आईवीर प्रेमलाल कोलंब डिस्ट्रिक्ट लेखाम प्रदीप यसरत्नयान महातरुणतुलु पिरिसक मेमावस्थावटे क्वेसिटिया कोटे प्रदेशेट जातिक पासलाक लबीम संबंधेन देमोपियन सिय प्रसादय पलकला පාසල් අධ්‍යාපන පද්ධතිය ගුණාත්මක මෙන්ම ප්‍රමාණාත්මකව ඉතාමත්ම පිළිවෙලකට දියුණු කරගෙන යනවා. ඉතින් ඒක සම්බන්ධයෙන් අද ජනතාව අතර ලොකු පිපිදීමක් තියෙනවා. ඉතින් ඒ වගේම අපිට අලුතෙන් හිතන්න වෙලා තියෙනවා අධ්‍යාපනය සම්බන්ධයෙන්. මොකද ඉතාමත්ම යල්පැන ගිය ක්‍රම වෙනුවට අද ලෝකයේ දියුණුවත් එක්ක ඒ තාක්ෂණය වෙනත් කාරණාත් එක්ක අපිට අධ්‍යාපන ප්‍රතිසංස්කරණ අනිවාර්යෙන් කළ යුතුයි. ඒ කියන්නේ දරුවෝ අතර එතකොට යාළට වෙනසක් දැනෙන්නේ නැහැ. ගෑනු පිරිමේ කියලා වෙනසක් නැතුව එයාලා හැමෝම එක විදිහට සහෝදර සහෝදරියෝ වගේ ඇසුරු කරන්න පුළුවන් වෙනවා සමාජ ගැටලු අඩු වෙනවා ඇත්තටම ගොඩාක් සතුටුයි දරුවන්ගේ අනාගතය වෙනුවෙන් ජාතික පාසලක් වීම පිළිබඳව මිශ්‍ර ජාතික පාසලක් වීමත් වඩාත් හොඳයි දරුවෝ සමාජශීලී විදියට ස්ත්‍රී පුරුෂ භේදයකින් යුතුව ඉදිරි අනාගතයේ ඉතා දක්ෂ ලෙස වැඩ කරයි කියලා මම හිතනවා යහපාලන ආණ්ඩු සමයේදී පරිසරය ආරක්ෂා කර ගැනීමට කිසිවක් නොකළ පිරිස් රජයේ අපහසුතාවට පත් කිරීමේ අරමුණින් ව්‍යාජ පරිසර විනාශයක් මවා පාමින් සිටින බව අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා පවසනවා
වාරිස සෞභාග්‍ය වැඩසටහන යටතේ ගල්ගමුව නාන්නේරිය එල්ලංකා පද්ධතියේ අමුණකොලේ මහවැව සංවර්ධනය කිරීමේ වැඩසටහනට එක්වෙමිනුයි ඒ මහතා මේ බව කියා සිටියේ. මෙම එල්ලංකා පද්ධතියේ වැව් හතක් සංවර්ධනය කරනවා. ඊට වැය කෙරෙන මුදල රුපියල් මිලියන 240ක්. රාජ්‍ය අමාත්‍ය අනුරාධ ජයරත්න මහතාද මෙම අවස්ථාවට එක් වුණා. සිංහ රාජ්‍ය ගැන කතා කරනවා අවුරුද්දක් තිස්සේ ලංකාවම හදන දවස් ඉඳලා. එක විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් කියනවා සිංහ රාජ්‍යට. මම පාර්ලිමේන්තුවේ කිව්වා සිංහ රාජ්‍යට යන්න මම වාහනයක් දෙන්නම් කියලා. අද මේ වැව් ටික හදනකොට සමහර උදවි ඇවිල්ලා විවිධ චෝදනා අද රජයට ඉදිරිපත් කරනවා. අද පරිසර ප්‍රශ්න ගැන එක ඔබ මොකක් කල්පනා කළ බලන්න. සිංහ රාජ කපනවා කියලා වවුනියාව විහිළු කෝෂණ කරනවා. වවුනියාව විනෝගේ ගාව තුන්දරව දන්නේ නැත්නම් සිංහ රාජ කොහෙද තියෙන්නේ කියන්නේ. මෙව නිකම් වෙන ඒවා නෙවෙයි. එක්සත් ජාතික පක්ෂයේ සමග ජනබල වේග වේවා මේ පිරිසට ඕනකම තියෙන්නේ රටේ සංවර්ධනය මතර කරනවා නම් ඒක තමයි එකම අරමුණ ඉලක්කය බවට පත් වෙන්නේ. ආණ්ඩුව ෆාම් ඔයිල් වලට වැටබැඳපු හින්දා ව්‍යාපාරිකයෝ වගේම විපක්ෂයත් පොල් තෙල් කතාවක් අල්ලගෙන දඟලනවා කියලා අමාත්‍ය විමල් වීරවංශ මහත්මයා කියනවා. තවත් පක්ෂ විපක්ෂ මැති ඇමතිවරු පොල් තෙල් ගැන අදත් අදහස් පළ කළා. මේ ඇෆ්ලොටොක්සින් කියලා කියන්නේ දිලීරය. මේ දිලීරය ඉතාමත්ම විෂසහිතයි පිළිකා කාරකයක්. අක්මාශයේ පිළිකා හැදෙන්න පුළුවන්. ඒවා අද ගබඩාවල්වට ගෙනිහිල්ලා තියෙනවා. මේක සම්පූර්ණයෙන් ආහාර නීතියට නැත්නම් ආහාර ප්‍රතිපත්තියට විරුද්ධයි. පොල් තෙල් විතරක් නෙමෙයි විවිධ භාණ්ඩ එනවා මිනිස් පරිභෝජන නුසුසු මේ රටට. මොකද මේ රටේ තියෙන අමුතුම විවෘතාර්ථිකයක්. ඒකට මේකේ තියෙනවා දූෂිත නිලධාරීන් ඉන්නවා. දූෂිත ගනුදෙනු සිද්ධ වෙනවා. සමහර වෙලාවට දේශපාලඥයන්ගේ වමනාවක් තියෙන්නට පුළුවන් මේ සම්බන්ධව. ඒකට මේ සියල්ලක් නිසාම අපි කන්නේ වසවිස. දැන් රජයේ ගොඩක් වෙලාවට කතා කරේ මේ දේශීය ව්‍යාපාරිකයන් අපි දිරි ගන්නන්න ඕනේ ශක්තිමත් කරන්න ඕනේ කියලා. කන්ටේනර් 13ක් ගන්න. ඒකෝ ඔක්තෝබර් මාසේ ඉඳලාම ලංකාවට මේ පොල් තෙල් ලැබිලා තියෙනවා. පොල් තෙල් නෑ ආණ්ඩුව ගෙනෙල්ලා නෑ ව්‍යාපාරිකයෝ දෙන්නෙක් ගෙනෙල්ලා තිනවා පොල් තෙල් ප්‍රමිතියෙන් නෑ කියලා තිනවා දැන් මේ සියල්ල ආපහු අපනයනය කරන්න ආණ්ඩුව තීන්දුව කළා තිනවා එලියට දුන්නා නම් ඒවට විරුද්ධව නඩු දානවා දැන් ওই මේ දවස්වල පොල් තෙල් වල පිළිකා කාරකක ගැන ලොකු සද්ද දාන්නේ ෆාම් ඔයිල් වලට අපේ ආණ්ඩුව වැටබැඳ හන්දා ඒක පිටිපස්සේ ඇත්තටම ඉන්නේ ෆාම් ඔයිල් කාර්යෝ ඒගොල්ලෝ තමයි මේ පොල් තෙල් පිළිබඳ බීතියක් නිර්මාණය කරන්නේ මේ හැම එකක් පිටිපස්සෙම තියෙන වෙළඳ න්‍යාය පත්‍රයක්. මේ වෙළඳ න්‍යාය පත්‍රය හරියට කියව ගන්න බැරි නම් අපි සමාජයක් හැටියට ගොදුරු වෙන්නේ විශාල විපතකට. ග්‍රාමීය ජනතාවට සහන මිලට පාරිභෝගික භාණ්ඩ ලබා ගැනීමට හැකි වෙළඳපොළ යාන්ත්‍රණයක් ඇති කරන බව අමාත්‍ය ආචාර්ය බන්දුර ගුණවර්ධන මහතා පවසනවා. දේශීය නිෂ්පාදකින් දිරිගැන්වීමේ වැඩපිළිවෙල යටතේ රාජ්‍ය මුද්‍රණ නීතිගත සංස්ථාවේ නිෂ්පාදන පෙළක් හඳුන්වා දීමේ අවස්ථාවට එක් වෙමිනුයි අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ. දේශීය නිෂ්පාදන හඳුන්වා දීමේදී ශ්‍රී ලංකා වාණිජ විවිධ නීතිගත සංස්ථාව පුරෝගාමී කාර්යයක් ඉටු කරමින් සිටිනවා. අත්‍යවශ්‍ය භාණ්ඩවල මිල ගණන් සම්බන්ධයෙන්ද අමාත්‍යවරයා අදහස් පළ කළා. ගමේ හැම ගමකම සමුපකාර වෙළඳසැලක් තිබුණා ඒ සම්පූර්ණයෙන් විනාශ කළා. සතුස තිබුණා විනාශ කරලා. ඉතින් විනාශ කරපු තත්ත්වයක් තුල අපිට ගිහිල්ලා ගමට ඊට වඩා වැඩි සාහනයක් දෙන්න බෑනේ. ඒ ආයතන නැවත හදා ගන්න ඕනේ. අපි උත්සාහ කරනවා එවැනි ආයතන හදන්න. දැන් අපි ගම් බදව මේ අවුරුද්ද ඉවරනකොට කිව් ෂොප් 1000ක් හදන්න බලාපොරොත්තු වෙනවා. තරුණයන්ට මේ භාණ්ඩ සාධාරණ මිලට අලුවි කරන්න. ඊළඟට රජවාස කියලා වෙලා රජයේ ආයතන සියල්ල එකවහලයක් යට අරන් වෙන වැඩසටහනක් තියෙනවා. සම්පූර්ණයෙන් විනාශ කළා ඉවර වුණාට පස්සේ අවුරුදු 5ක් තිස්සේ මාස 3කින් 6කින් ප්‍රාතිහාරය පාන්ට බෑ. ඒවා සකස් කරගෙන යන්න ඕනේ. සහන මිලට ආයතන 500කට ආසන්න සංඛ්‍යාවකින් බඩු භාණ්ඩ මිලදී ගැනීමේ කාඩ් පතක් මාධ්‍යවේදීන් වෙනුවෙන් නිකුත් කිරීමේ ඇසිදිසි පෙරමග වැඩසටහන ආරම්භ කෙරුණා. ජනමාධ්‍ය අමාත්‍ය කෙහෙලිය රඹුක්වැල්ල මහතාගේ ප්‍රධානත්වයෙන් වැඩසටහන පැවැතුනේ කොළඹ පදනම් ආයතනයේදී. දේශීය ව්‍යවසායකත්වයේ ශක්තිමත් කිරීම ඔස්සේ දේශීය ආර්ථිකයේ ගොඩනැගීමේ වැඩපිළිවෙලේ කොටසක් ලෙසයි ඇසිදිසි පෙරමග වැඩසටහන හඳුන්වා දී ඇත්තේ. ආයතන රැසක මාධ්‍යවේදීන් මෙම අවස්ථාවට එක් වූ අතර සංකේතාත්මකව මාධ්‍යවේදීන් කිහිප දෙනෙකුට කාඩ්පත් ලබා දීමද මෙහිදී සිදු කෙරුණා. බැංකු ශේෂ්ත්‍රයේ සහ ආයතන රැසක් නියෝජනය කරමින් නිලධාරීන් පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. මෙවැනි
සංවිධාන හරියට වැඩ කරලා රජයට පණිවිඩයක් දෙන්න පුළුවන් හැම එකක්ම රජයෙන් බලාපොරොත්තු වෙන රටක යම්කිසි සංවිධානයක් මේ විදිහට සංවිධානාත්මක වෙලා මූල්‍යමය පහසුකම් මෙතනින් අරගෙන මාධ්‍ය වේදෙන් සම්බන්ධ කර කොහේ හරි මොකක් හරි ආරම්භයක් එවැනි වැඩපිළිවෙලක් සාර්ථක කරගත්තොත් අපි රජයට පණිවිඩයක් දෙනවා මෙන්න මේ පුංචි පුංචි දේවල් වලින් ගොඩනගා ගන්නට පුළුවන් ශක්තිමත් ආර්ථිකයක් ගොඩනගා ගන්න පුළුවන් රටක් මේක අපේ රට ලෝකෙ කොහෙවත් මේ වගේ රටක් නැහැ මේ දැනුත් උඩ බලාගෙන කටවැටියොත් වතුර වැටෙනවා කටට මංජෝක කෝට්ටක් කරන් බල්ලෙකුට ඉස්සරහ ගැව්වොත් පැටිච්චතර පැලවෙනවා කැඩුවේ නැත්තම් පොල් ගෙඩිය බිමට වැටෙනවා කොස්ගහේ දිගේම කඳේ ගෙඩි අපි කවදාකවත් පිට රටෙන් ගෙන්න ඉස්සෙල්ලා සුද්ධ මේ රටට එන්න ඉස්සෙල්ලා කොයි ලෝකෙම්වත් ගෙනහැලා කෑවේ නැහැ දසමායෝධ හිටපු රටක් මේක අර සීගිරිය වගේ ඉදිකිරීම කරනකොට මිනිසුන් කොච්චර ශක්තිය තියෙන්නේ නැද්ද ඒක නිසා අපි ගැන හීනමානයක් තියාගන්න එපා එහෙම තත්වයක් නැහැ මේ රටේ ඒක නිසා මම ආරාධනා කරනවා සියලු දෙනාටම අපි එක මේ ගමන යන් ඒක අපි බලාපොරොත්තු වෙන මේ ජනමාධ්‍ය ශ්‍රේෂ්ඨයේ ඉන්න 6000ක් 7000ක් පමණ අපේ සහෝදර සහෝදරු පිරිසක් ඉන්න ඔය සියලුම අයට මේ කාර්ඩ්පත ලබා දෙන්න ඒ වගේම අනාගතයේදී මේ කාර්ඩ්පත හරහා ලබා දෙන වට්ටම් පහසුව තව දුරටත් වැඩි කරලා ලබා දෙන්න ඒ ආයතනවත් එක කතා කරලා ඒ වගේම සියලු ජනමාධ්‍ය සහෝදර සහෝදරයන්ට විශේෂ ණය යෝජනා ක්‍රමයක් පහසු ණය යෝජනා ක්‍රමයක් එතුමන්ලාට පමණක් නොවේ එතුමන්ලාගේ පවුලේ යම් කිසි කෙනෙක් ඉන්නවා නම් ඒ ව්‍යවසාය සම්බන්ධ නිරත වෙලා දියුණු වෙන්න බලාපොරොත්තුෙන් අපි එයාටත් අත දෙන්න බලාපොරොත්තුෙන් ස්වදේශික නිෂ්පාදන බලකැන්වීම සඳහා හොඳ තත්වයක් ලෝක මට්ටමින් ඇති වී තිබෙන බව අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසනවා සුළු හා මධ්‍ය පරිමාණ දේශීය ව්‍යාපාරිකයන් 25 දෙනෙකු සඳහා මේඩ් ඉන් ශ්‍රී ලංකා සන්නාමය ප්‍රදානය කිරීමේ අවස්ථාවට එක් වෙමිනුයි අමාත්‍යවරයා මේ බව කියා සිටියේ. මෙම ව්‍යවසායකයන්ට මේඩ් ඉන් ශ්‍රී ලංකා සන්නාමය යටතේ තම නිෂ්පාදන දේශීය හා ජාත්‍යන්තර වෙළඳපොළ කරා යොමු කළ හැකි වෙනවා. මෙම අවස්ථාවට රාජ්‍ය අමාත්‍ය ප්‍රසන්න රණවීර මහතාද එක් වුණා. අපේ බලාපොරොත්තුව මේ අවුරුද්ද මැදභාගයේ වන විට මේඩ් ඉන් ශ්‍රී ලංකා සන්නාමය ලබාගත්තු සුවිශාල නිෂ්පාදකයන් ප්‍රමාණයක් මේ පුණ්‍ය භූමිය තුල නිර්මාණය කරන්න. මේ අවස්ථාවේදීවත් අපිට බැරි නම් ස්වදේශික නිෂ්පාදන බල ගන්නෙමි. මේ රටෙන් එළියට යන මුදල් ප්‍රමාණය හැකිතාක් අවම කරන්න විදේශ වෙළඳපොළට කරා ගමන් කරන්න පුළුවන් ගුණාත්මක බවින් ඉහළ ඒ වගේම නිමා වෙනුත් බොහෝ නිෂ්පාදන සමග තරඟ කළ හැකි නිෂ්පාදන සංස්කෘතියක් නිර්මාණය කරන්න ඒවාට අවශ්‍ය කරන රාජ්‍යමය සහයෝගය ලබා දෙමින් ඒවා දිරිගන්වන්න එමගින් මේඩ් ඉන් ශ්‍රී ලංකා කියන සන්නාමය ලෝක පරිමාණයෙන් ජනගත කරන්න අපට බැරි නම් මේ තියුණු කඩයිම අපිට පහු කරන්න පුළුවන්කම ලැබෙන්නේ නැහැ. දැන් පුවත් කිහිපයක් ලොහුඩින්. පාකිස්තාන ශ්‍රී ලංකා පළමු යුදාභ්‍යාසය අවසන් කෙරුණා. ජගත් මානව හිමිකම් කවුන්සිලයේදී පාකිස්තානය ශ්‍රී ලංකාවට දැක්වූ සහයෝගය සම්බන්ධයෙන් යුද හමුදාපති ජෙනරාල් ශවීන්ද්‍ර සිල්වා මහතා මෙහිදී ප්‍රසාදය පළ කළා. අනුරාධපුර ගජබා රෙජිමේන්තු මධ්‍යස්ථානයේ පැවති ශ්‍රී ලංකා පාකිස්තාන පළමු යුදාභ්‍යාසය අවසන් කිරීමේ අවස්ථාවට ශ්‍රී ලංකාවේ පාකිස්තාන මහකොමසාරිස්වරයාද එක්ව සිටියා. ලෝකයේ හමුවේ ශ්‍රී ලංකාව වෙනුවෙන් පාකිස්තානය සෑම අවස්ථාවකදීම සහයෝගයට පැමිණලා තිබේ. මෙවැනි අභ්‍යාසයක් මගින් රටවල් දෙකක් අතර ඇති සම්බන්ධතාවය තවදුරටත් වර්ධනය කරගන්න අතරතුර හමුදාවන් අතර තිබෙන එම සහයෝගය සම්බන්ධතාවය අපි වැඩි දියුණු කර ගැනීමට හැකියාවක් ලැබෙනවා. කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ උපාධි ප්‍රදානෝත්සවයේම විශ්වවිද්‍යාලයේ ශ්‍රවණාගාරයේදී පැවැත්ුණා. ඒ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපති ජේෂ්ඨ මහාචාර්ය සම්පත් අමරතුංග මහතාගේ සහ කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ උපකුලපති මේජර් ජෙනරාල් මිලින්ද පීරිස් මහතාගේ ප්‍රධානත්වයෙන් කෝට්ටේ මහනගර සභා බල ප්‍රදේශය තුල ශ්‍රමදාන වැඩසටහනක් පැවැත්ුණා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී මදුර විතානගේ මහතා සහ කෝට්ටේ නගරාධිපති IV ප්‍රේමරාල් මහතාගේ ප්‍රධානත්වයෙන් නගර අලංකරණය මුල් කරගනිමිනුයි මෙම ශ්‍රමදානමය වැඩසටහන පැවැත්ුණේ. ඒ පුවතත් සමගින් ස්වාධීන රූපහණී මධ්‍යහන පුවත් විකාශය නිමාවට පත්වනවා. ඔබට සුබ දවසක්.